මම අද ඔයගලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද Word document කීපයක් එක Word document එකකට ගන්න කියලා. මම ඉතින් Word document දෙකක් පාවිච්චි කරලා ඉතින් කියන ඔයාලට ඕනම ප්‍රමාණයක් ඕන තරම් Word document ප්‍රමාණයක් මේ විදිහට එකතු කරගන්න පුළුවන්. හරි. දැන් ඔයාලා කරන්න ඕනේ යන්න ඕනේ insert එකට. insert එකට ගියාම ඒකේ තියෙනවා මෙන්න මෙතන මේ text කියලා තීරුවක්. හරි. ඔයාලා යන්න ඕනේ මෙන්න මේ object කියන තැනට. මේ object කියන තැනට ගිහිල්ලා text from file කියන එක select කරන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට අවශ්‍ය document එක තෝරන්න. මම මුලින්ම මෙතන මේ section 1 කියන එක select කරනවා. හරිද? ඒක select කරලා insert කරා. හරිද? ඊට පස්සේ ඔයාලට පුළුවන් ඊළඟ document එක select කරන්න. ආයෙත් නැවත මේ object එකට ගියා. text from file ගියා. ඊට පස්සේ මේ section 2 කියන එක මම select කරලා insert කරනවා. එතකොට දැක්කද? මේ දැන් මේ word file දෙකක් විදිහට මේක තිබ්බේ. දැන් මේ දෙක එකක් වෙලා තියෙනවා. හරිද? අන්න එහෙමයි word file දෙකක් මේ word file කීපයක් මේ විදිහට ඔයාලට එකට එකතු කරලා තනි word file එකක් හදාගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට ප්‍රයෝජනවත් වුණා කියලා හිතනවා. තවත් මේ වගේ වීඩියෝ බලන්න කැමති නම් මගේ channel එක subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න. ඒ වගේම යාළුවන්ට බලන්න share කරන්න අමතක කරන්න එපා. තවත් වීඩියෝ එකකින් හමු වෙනකම් අදට ආයුබෝවන්.